සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අද කියලා දෙන්නෙත් වෙනද වගේම සුපිරි බිස්නස් එකක්. ඉතින් මේ බිස්නස් එකනොත් මාසෙකට ලක්ෂයකට වැඩිය හොයාගන්න පුළුවන් සුපිරි බිස්නස් එකක් මේක. ඉතින් ඒත් එක්ක මතක් කරනවා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් subscribe කරලා notification all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ කරන්න හිතන් ඉන්න බිස්නස් එක සහ ඔයාට හරියන ව්‍යාපාරයක් වෙන්නත් පුළුවන් මම ඉස්සරහට දාන්නේ. ඉතින් අද කියලා දෙන්නේ කොහොමද මේ ඩීමෝ බට් එකෙන් කරන්න පුළුවන් හොඳම ව්‍යාපාර තුනක් ගැන තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් ඉස්සරලා මේකට දැන් කලබල වෙන්න එපා. ඩීමෝ බට් එක නෑ, ඩීමෝ බට් එක හොයාගන්න ඕන කියලා. ඩීමෝ බට් එක ඔයාලට නැත්තම් මේකට කුලියට උනත් අරගෙන කරන්න පුළුවන්. නැත්තම් ඔයාගේ තමන්ගේම ඩීමෝ බට් එක තියෙනවා නම් කරන්න පුළුවන්. හරි. ඉතින් පළවෙනි ව්‍යාපාර විදියට ඉතාමත් ලාභදායී සහ ඉහළම ඉල්ලුමක් තියෙන කරෝල වෙළඳාම කරන්න පුළුවන්. කරෝල වෙළඳාම කරනකොට ඔයා තොග වශයෙන් මීගමුවෙන් එහෙම නැත්නම් දෙවුන්දරින් හලාවතින් මඩකලපුවෙන් ඒ වගේ පැති වලින් කරෝල ගෙනල්ලා ඔයාගේ ප්‍රදේශයේ තියෙන කඩවල වලට සහ අනිකුත් ප්‍රදේශවල සහ වටපිටාවේ තියෙන ටවුන් නගර සහ ඔයාගේ ගමේ කඩවල වලට කරෝල තොග වශයෙන් ඔයාලට ඒගොල්ලොන්ට දෙන්න පුළුවන්. කරෝල ගැනීමේදී සැලකිලිමත් වෙන්න ඕන. ඔයා ගන්න ඕන හාල් මැස්සෝ ඒ වගේ බලයෝ ඒ වගේ මේ යන කරෝල තමයි ගන්න ඕන. විකිනෙන කරෝල අලගඩුවෝ එහෙම කරෝල කරලා තියෙනවනේ. ඒව තමයි ගන්න ඕන ලින්නෝ. ඊළඟ ව්‍යාපාරයේ විදිහට මේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඊට කලින් කියන්න ඕන අර කරෝල ව්‍යාපාරය කරනකොට ඕගොල්ලොන්ට ඒව ගෙනල්ලා ඕගොල්ලොන්ගේ ලාභයක් තියාගෙන බෙදා හරින විතරයි තියෙන කඩවල වලට. ඉතින් හරිම පහසුයි සරල ව්‍යාපාරයක් මේක. දෙවෙනි ව්‍යාපාරයේ විදිහට මම කතා කරන්න ගත්තේ එළවලු ව්‍යාපාරය. එළවලු ව්‍යාපාරය කරනවා නම් ඔයාලට එහෙම තොග එළවලු ගෙනල්ලා දඹුල්ලෙන් වගේ නැත්තම් නුවරඑළියෙන් තොග එළවලු ගෙනල්ලා ඔයගොල්ලන්ට එළවලු පාරවල් වල තියෙන මැහි වලට එළවලු ලෑලි වලට දාගෙන යන්න පුළුවන් සහ එළවලු කඩවල වලට දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ඩීමෝ බට්ටා හතරමං හන්දියක වගේ ජනාකීර්ණ දැනක ඔෆිස් අරින ටයිම් එකකට වගේ හොඳට අලවියක් තියෙනවා මේක. එහෙම තියාගත්තොත් එළවලු ඔයාලට විකුණන්න පුළුවන් වාහනේ තියාගෙනම. එහෙම නැත්නම් එළවලු බෑග් ඕගොල්ලෝ දැකලා ඇති ඩීමෝ බට්ටෝ එන ඕගොල්ලෝගේ පැත්තේ එළවලු බෑග් අරගෙන ඉතින් එහෙම බෑග් කරලා විකුණන්නත් පුළුවන් ගම්මාන වලට ගිහිල්ලා. හරි මම හිතනවා මේ දෙක ඕගොල්ලොන්ට තේරෙන්නේ නැති කියලා මේ ව්‍යාපාර දෙකේ ස්වභාවය සහ මේ ව්‍යාපාර කරන්නේ කොහොමද කියලා. ඉතින් තුන්වෙනි ව්‍යාපාරයේ විදිහට මම ගත්තේ ඩීමෝ බට් එකෙන් කරන්න පුළුවන් සරල ව්‍යාපාරයක් විදිහට පළතුරු වෙළඳාම. ඉතින් මේ පළතුරු වෙළඳාමත් අසීමිතව කරන්න පුළුවන් සහ කවුරුවත් මේක මේ වැඩි ප්‍රසිද්ධ කරන්නේ නැති ව්‍යාපාරයක්. ඉතින් ඕගොල්ලන්ට පළතුරු ව්‍යාපාරය කරනවා නම් ඩීමෝ බට් එක ඕගොල්ලෝ ඒ ඩීමෝ බට් එකේ පළතුරු ගේන්න ඕන. හේන් වලින්ම ගේනවා නම් ඕගොල්ලන්ට හොඳයි. නැත්නම් ආර්ථික මධ්‍යස්ථාන වලින් උනත් පළතුරු ගන්න පුළුවන්. ගෙනල්ලි ඉවරලා අර විදියටම ඕගොල්ලන්ට ඩීමෝ බට් කොහේ හරි තියාගෙන විකුණන්න පුළුවන්. ටවුන් එකක වගේ තියාගෙන පොලක් වගේ තියෙනවා නම් ඕගොල්ලෝගේ පැත්තේ ඒ පොලේ ඩීමෝ බට්ට තියාගෙන පළතුරු විකුණන්න පුළුවන්. ගස් ලැබු ඒ වගේ පළතුරු වලට ලොකු ඉල්ලුමක් තියෙන නිසා ඊට අමතරව ඕගොල්ලොන්ට පුළුවන් පොඩි ෂොප් එකක් වගේ දාලා මේක ගෙදරම හෝ ටවුන් එකේ රෙන්ට් එකට අරගෙන උනත් කරන්න පුළුවන්. අර පළතුරු ගෙනල්ලා කෑලි කපලා සැලඩ් විදියට හදලා දෙන්න. ජූස් බාර් එකක් දාගන්න පුළුවන්. තව ව්‍යාපාර අවස්ථාවක් මේකෙන් ඩීමෝ බට් එක තියෙනවා නම් ඔයාට සහ නැත්තම් කුලියට අරන් උනත් මේ වැඩේ කරන්න පුළුවන්. ඒ වගේම මේ පළතුරු ගැනීමේදී සැලකිලිමත් වෙන්න ඕන කෘමි හානි තියෙන සහ තැලිච්ච එහෙම පළතුරු ගන්න එපා. එතකොට අලාභ හානිය ඔයාටමයි වැඩි. ඒ නිසා හොඳ නිරෝගී පළතුරු ගන්න. මේ එළවලු ගන්නකොටත් එහෙමයි. කරවල ගන්නකොටත් හොඳට බලලා නැවුම් කරවල පුස් කාපුව එහෙම ගන්න එපා. එළවලු ගනිද්දිත් සැලකිලිමත් වෙන්න. තැලිච්ච එළවලු එහෙම කෘමි හානි කරපු එළවලු එහෙම ගන්න එපා. නැත්නම් ඔයගොල්ලන්ට මේ ව්‍යාපාරයෙන් පාඩු වෙනවා. මේ ව්‍යාපාර තුනේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඕගොල්ලෝ මට ඉදිරිපත් කරන්න කමෙන්ට් එකකින් මම අනිවාර්යෙන් ඕගොල්ලොන්ට ඒ ගැටලුව निराකරණය කරලා දීලා අනිවාර්යෙන් මම රිප්ලයි එකක් දානවා. එහෙනම් මම හිතනවා මේ අද ව්‍යාපාර ගැන ගෙනාපු මේ ව්‍යාපාර තුන ඊටමත් ඉහළ ඉල්ලුමක් තියෙන සහ ඉහළ ලාභයක් ලබා ගන්න පුළුවන් ව්‍යාපාර තුනක් විදිහට ගෙනාවු ව්‍යාපාර තුන ඕගොල්ලොන්ට මේ තේරෙන්නේ නැති කියලා. එහෙනම් අපි මේ ඉක්මනටම ඊළඟ වීඩියෝ එකෙන් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් කට්ටියටම අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙනතුරු ජය වේවා බුදුසරණයි.